මිනිසුන්ට සමාව දෙන්න. ඒ ඔවුන් සමාව ඉල්ලන නිසා නොවේ. සමාව ලැබීමට සුදුසු නිසාද නොවේ. ඔවුන් තමාට ඇති කළ වරද ඔවුන් විසින්ම පිළිගත් නිසාද නොවේ. ඔබ මිනිසුන්ට සමාව දිය යුත්තේ අන් කවර දෙයටත් වඩා ඔබට ඔබේ සාමය වටින නිසාය. ඔබ සතුට ලැබීමට සුදුසු නිසාය. ඔබ නිදහස විඳීමට සුදුසු නිසාය. සමාව දීම යනු සැබවින්ම ඔවුන් ගැන දෙයක් නොවෙයි. එය ඔබේ කාරුණික බව ගැනයි. එය ඔබට ඔබේ මානසික නිදහස කෙතරම් වටිනවාද යන්න ගැනයි. ඔබට බර දේ අත්හැරීම ගැනයි. වෛර කිරීමට පළිගැනීමට තරම් ඔබ ද්වේෂ සහගත නොවීම ගැනයි. නිහඬව සමාව දෙන්න. සමාව දීම හා අත්හැරීම යනු වරදක් නොවේ. එය නැවත නැවතත් ඔබව තෝරා ගැනීමක් පමණයි.